වෙනවා. දැන් තිහාරිය ප්‍රදේශයෙන් පවා ඔහුට උපදෙස් ලැබෙනවා ක්‍රීඩාලෝලී හිත මිත්‍රයනි. ආසිර්ගෙන් ක්‍රීඩාලෝලී හිත මිත්‍රයනි, වැඩියෙන්ම ඔහු රකීබ්ගේ අඹ යහළුවා අද දිනේදී විරුද්ධ කණ්ඩායමේ රැඳී සිටිනවා ක්‍රීඩාලෝලී හිත මිත්‍රයනි. මෙන්න සූදානම. නැවතත් පන්දු පහර ගුවන්ගත වෙනවා. සහීර්ගේ පන්දු ඕවරය තුල හයේ පාරවල් තුනක් දියත් කරමින් ක්‍රීඩාලෝලී හිත මිත්‍රයනි, මගේ වචනය අවදි කරන්නම්. හයේ පාරවල් වලින් මල් වෙඩි සංදර්ශනයක් මැද්දේ කෙටිය මුස්ලිම් මහා විදුහල් ක්‍රීඩා භූමියේ වර්ණවත් කරනවා මේ මොහොත වෙන විටදී. ආන්ෂාෆ් ක්‍රීඩාලෝලී හිත රිෂාෆ් ක්‍රියාත්මක වී හමාරයි. දැන් හිස රදය සියලු දේ සහීර්ට පැනඩෝල් පෙති හතරක්වත් අවශ්‍ය වෙනවා ඒ හිස රදෙන් ඔහු මිදින්නට නම්. ඒට හේතුව රිෂාබ්ගේ පිත්ත කතා කරන්නට පටන් අරන් හමාරයි. දැන් ඔහුගේ පිත්ත මෙල්ල කරන්නට නම් කටුපොත පොලිසියෙන් පැමිණියත් එය නවතා තබන්නට බැහැ. එතරම්ම දැන් දරුණු වී.